මිනිස් ඇටකටු තොගයක් බහලු උරයක් මාවනැල්ල හිගුල් ඔයෙන් හමුවේ. ඕවත්ත පාර හිගුල ප්‍රදේශයේ හිගුල් ඔය ඉවුරේ තිබී මිනිස් සිරුරු කිහිපයක බවට සැක කළ හැකි අස්ථි කොටස් තොගයක් අද හමුව තිබේ. බෑගයක බහා තිබූ එහි හිස් කබල් දෙකක් හා සිරුරු කිහිපයක බවට සැක කළ හැකි අස්ථි කොටස් තොගයක් ද තිබුණු බව මාවනැල්ල පොලිසිය පැවසීය. එම ප්‍රදේශයේ පුද්ගලයෙක් සිය ඔය දෙසට ගිය අවස්ථාවේ මෙම අස්ථි කොටස් බහා තිබූ උරය හමුවී පොලිසිය වෙත දන්වා තිබේ. කෑගල්ල කොට්ඨාස අපරාධ ස්ථාන ඒකකයේ නිලධාරීන් විසින් ස්ථානීය පරීක්ෂණ පවත්වන අතර මාවනැල්ල පොලිස් ස්ථානාධිපති ලසන්ත කළුආරච්චි මහතාගේ නියෝග මත අපරාධ විමර්ශන ඒකකයේ නිලධාරීන් විසින් විමර්ශන පවත්වති. හිස්කබල් දෙක සහ ශරීර කොටස් කෑගල්ල ශික්ෂණ රෝහලේ වෙත රැගෙන යාමටද මාවනැල්ල වැඩ බලන මහේස්ත්‍රාත්වරිය නියෝග කර තිබේ.